Hello hello guys, ඉතින් කට්ටියට ෆුඩ් චැලෙන්ජ් එකක් ගේන්න කියලා කිව්වා. අද මං ගේන්න හැදුවේ නයි මිරිස් කරල්, අවු මිරිස් කරල් පහකුයි, අවු මිරිස් කරල් පහක් විනාඩි 2ක් ඇතුළත මට කන්න පුළුවන් වුණොත්, කන්න පුළුවන් වුණොත් ඉතින් මොකුත් දෙන්නේ නෑ. කන්න බැරි වුණොත් ඉතින් ඕගොල්ලන්ගේ තෝරාගත්ත කමෙන්ට් පහකට රුපියල් 100 රීලෝඩ් පහක් දෙනවා ගයිස්. එහෙනම් වැඩි කතා විස්තර නැතුව යන් අපි ඉක්මනට ඔන්න එහෙනම් ගයිස් 500. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මුලින්ම KDI Cook අපේ channel එක subscribe කරන්න, යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න, කට්ටියම WhatsApp එකේ යාළුවෝ ටික, TikTok එකේ යාළුවෝ, YouTube එකේ යාළුවෝ ඔක්කොම ෂෙයා කරන්න මුලින්ම මේ චැලෙන්ජ් එක. කවුරුත් විනාඩි දෙකකින් නම් කන්නේ නෑ මං හිතන්නේ. එහෙම channel එකකුත් තියෙන යටි මෙන්ෂන් කරන්න යන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා විස්තර නැතුව එහෙනම් කමු. කාලා විනාඩි දෙකක් ඇතුළත කන්න ඕනේ. ඊට පස්සේ වතුර බෝතලේ බොන්න පුළුවන්. බලනවා විනාඩි දෙකක් ඇතුළත කන්න පුළුවන් වෙයිද කියලා. එහෙනම් ස්ටොප් වොච් එක තියෙනවා දාලා බලමු. හරි ගයිස් පටන් ගත්තා. අම්මෝ ගයිස්. ඉතින් ගයිස් අද මං චැලෙන්ජ් එක පරාදයි. අම්මෝ ඉන්න බෑ කඳුළු දෙනවා. ඊට පස්සේ විනාඩි ගාණක් ඉඳලා වීඩියෝ එකට ආවේ. බඩම දැවිලා ගයිස්. ඉතින් අද මං චැලෙන්ජ් එක පරාදයි. දුකින් වුණා කියනවා මං චැලෙන්ජ් එක පරාදයි. කට්ටිය WhatsApp number comment කරන් ෆෝන් නම්බර් කමෙන්ට් කරන් යන්න. ඊළඟ වීඩියෝ එකේදී කට්ටියට 100 චැලෙන්ජ් රීලෝඩ් පහක් දාලා දෙනවා. ඉන්න බෑ ගයිස් පොඩ්ඩක් ඉන්න. ගයිස් එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙත් දවසක ලස්සනට හම්බෙමු. අමතක නැතුව මතක නැතුව අපේ සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබා ගන්න, KDI Cook අපේ සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යයෙන් ඉදිරියට ලස්සන චැලෙන්ජ් ටිකක් ලස්සනට වෙන කුකින් වීඩියෝ ටිකක් ලබා දෙනවා. මේ වගේ ආතල් වීඩියෝ ලබා දෙනවා. අම්මෝ දැන් නම් ඉන්න බෑ. අම්මේ ගයිස් මං තුනක් කෑවා කොහොම හරි. තව ඉතුරුලා තියෙන දෙකයි. ඒ දෙක කා ගන්නත් බෑ ගයිස්. අම්මෝ ඉන්න බෑ කට වටේම දනවා. එහෙනම් ආයිත් දවසක ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටිය ලයික් කරන සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවෝ ටික.